ෆාදර් සිනමා නිර්මාණයේ මංගල දර්ශනය සමගින් අපිත් එක්ක ඉන්න ඔයාලා හැමෝම ආදරය කරන ජනප්‍රිය රංගන ශිල්පිනී අනුෂ්කි ප්‍රේමචන්ද්‍ර. අනු, අපිට මේ සිනමා නිර්මාණය ගැන ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ? මේ ෆිල්ම් එක 70 90 දශකයේ සිදුවුණු සත්‍ය සිදුවීම් ගණනාවක් පදනම් වෙලා තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ගැන්ග්ස්ටර් මූවි එකක්. මේ ෆිල්ම් එක බලන්න කියලා ආරාධනා කරනවා අනිවාර්යයෙන්ම. මේ සිනමා නිර්මාණ සඳහා රංගන දායකත්වය ලබා දෙන රංගන ශිල්පීන් ගැන පොඩ්ඩක් කතා කරමු. ඇත්තටම මේ ෆිල්ම් එක මට ලොකු අභියෝගයක්. මොකද අති දක්ෂ ප්‍රවීණයන් රැසක් සමග තමයි මට රඟපාන්න හම්බුනේ මගේ පළවෙනි සිනමා නිර්මාණය. මේ ඉතින් මට මේ ෆිල්ම් එක රංග පාසලක් වගේ. මොකද මම අති දක්ෂ ප්‍රවීණයන් රැසක්ගෙන් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඉතින් මේක ලොකු අත්දැකීමක් මේ ෆිල්ම් එක මට. රංගන ශිල්පිනියක් හැටියට ඔබේ ඉදිරි වැඩ කටයුතු මොනවද? ඉදිරි මම සහ මගේ නිවුන් සහෝදරිය කනිෂ්කි සමග අපි දෙන්නගේ සුසංයෝගයෙන් ටෙලි ඩ්‍රාමාස් දෙකක් රූගත කිරීම අවසන්. ඉතින් ඒකත් ළඟදිම ප්‍රේක්ෂකයන් බලා ගන්න පුළුවන්. ඔව්, අවසාන වශයෙන් අපි කියමු හෙට සිට ආදරණීය ප්‍රේක්ෂකයන්ට ෆාදර් සිනමා නිර්මාණය නරඹන්න කියලා. ඉතින් ආරාධනා කරනවා ආදරණීය ප්‍රේක්ෂකයෝ ඔයාලා හැමෝටම මේ ෆාදර් ෆිල්ම් එක බලන්න. ගැන්ග්ස්ටර් මූවි එකක්, කාලෙකින් නිර්මාණය වෙච්ච බයිස්කෝප් එකක් කිව්වත් හරි. ඉතින් ආරාධනා කරනවා මේ ෆිල්ම් එකත් එක්ක එකතු වෙන්න. බොහොම ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වුණාට. Thank you.